33 වෙනි ගාන. මේ 33 වෙනි ගානේදී මෙහෙම පද්ධතිය තියෙනවා පුතේ. මේක සමතුලිතයිනේ මේ තෙල් බිඳු දෙකම. ආරෝපිත තෙල් බිඳු දෙකම සමතුලිතයිලු. මේ තෙල් බිඳු දෙකම සමතුලිත නම් මෙයාගේ F1 මේක පල්ලෙහා mg ට සමාන වෙන්න ඕන. මෙයාගේ F2 පල්ලෙහා mg ට සමාන වෙන්න ඕන. එතකොට පුතේ මෙයාගේ පරතරය d නම් මෙයාගේ දීලා තියෙන විභවාන්තරය ගානේ සමානයි හැමතිස්සෙම. ඇයි එකම කෝෂ පද්ධතියන්නේ තියෙන්නේ. එතකොට මෙයාගේ හරි. උතර ධන නම් ඉහළ මේ පැත්ත ඍණ වෙන්න ඕන, මෙහෙ ධන වෙන්න ඕන. එහෙනම් මෙන්න මෙහෙම විද්‍යුත් ක්ෂේත්‍රයක් තියෙන්න ඕන. ඔය විභවාන්තරය ඇති කරන්න විද්‍යුත් ක්ෂේත්‍රයක් තියෙන්න ඕන ඔය විදිහට. දැන් මේ විද්‍යුත් ක්ෂේත්‍රය අපිට ගණනය කරන්න පුළුවන් විශාලත්වය විභවාන්තරය v බෙදීම d කියලා. ඒක එච්චර වැදගත් වෙන්නේ නැහැ මේ ගානේදී. මේ F1 ව ගණනය කරන්න පුළුවන් අපිට වෙනමම F1 සමානයි විද්‍යුත් ක්ෂේත්‍ර තීව්‍රතාවයේ වාරයක් එයාගේ ආරෝපණය. F2 ව ගණනය කරන්න පුළුවන් එකම ඊනේ පුතේ තහඩු දෙක අතර තියෙන්නේ වාරයක් එයාගේ ආරෝපණය q. මෙන්න මෙයාගේ සමාන වෙනවා කාටද 2 mg ට. මෙයාගේ සමාන වෙනවා කාටද mg ට. හරි. ඔන්න ඔහොම දැන් තර්කයක් ගෙනාවා. දැන් ගානේ මොකද කියන්නේ? මේ තහඩු අතර පරතරය කාලයත් එක්ක අඩු කරනවලු. මේ තහඩු අතර පරතරය කාලයත් එක්ක අඩු කරනවලු. එතකොට පුතේ මොකද වෙන්නේ? තහඩු අතර පරතරය අඩු කරනකොට d අඩු වන විට මොකෝ වෙන්නේ? එකම v තියෙන නිසා e වැඩි වෙනවා. එහෙනම් අපි ආරම්භයේ තිබිච්ච එක්කෙනා e නෝට් කියලා ගමු. ආරම්භයෙන් පස්සේ පරතරය අඩු කරාට පස්සේ තියෙන එක්කෙනා අපි e කියලා ගත්තොත් එහෙම හරි e කියලා ගත්තොත් එහෙම දැන් පරතරය අඩු කරලා තියෙන්නේ. දැන් පරතරය අඩු කරාට පස්සේ මෙයාලා මත තියෙන බල පොඩ්ඩක් වෙනස් වෙනවා. උඩට තියෙන බලය පුතේ e නෝට් නෙමෙයි e කැපිටල් Q. මෙයාගේ උඩට තියෙන බලය e සිම්පල් Q. හරි e සිම්පල් Q. එතකොට මෙයාගේ බරපල්ලහැට තියෙනවා 2 mg එහෙම්මම මේක mg එහෙම්මම. දැන් මොකද වෙන්නේ පුතේ? දැන් මොකද වෙන්නේ? දැන් බලය වැඩි වෙලා තියෙන්නේ. බලය වැඩි වෙච්ච ගමන් මොකෝ වෙන්නේ? උඩට ත්වරණය වෙනවා. එහෙනම් දැන් මෙයාගේ ත්වරණය මම ගත්තාම a කියලා. මෙයාගේ ත්වරණය මම ගත්තා නම් a2 කියලා. හරි? මම දානවා පළවෙනි වස්තුවට ඉහළට f සමානයි ma. මට එනවා පුතේ e කැපිටල් Q සමානයි ඍණ 2 mg සමානයි 2 m වාරයක් a1. මොකෝ වෙන්නේ? මම මේ 2 mg කියන එක පොඩ්ඩක් පේන්න කැපිටල් m කියලා ගන්නම්කෝ. මේ 2 mg කියන එක නා මම කැපිටල් m කියලා ගන්නම්. හරි 2 mg කියන එක නා කැපිටල් m කියලා ගන්න. ඔන්න බලන්න වෙන වැඩේ. eq කියලා කියන්නේ කවුද? e පුතේ q කියලා කියන්නේ කවුද? q කියලා කියන්නේ කියලා කියන්නේ මෙන්න මෙතනින් උක්ත කරගත්තොත් එහෙම 2 mg බෙදීම e නෝට්. ඒක මෙන්න මෙතනින් ලියද හැකි 2 mg බෙදීම e නෝට් ඍණ කැපිටල් mg සමානයි කැපිටල් m a1. දැන් පුතේ මේක මට ලියත හැකි e වාරයක් 2m වෙනුවට ලියත හැකි කැපිටල් mg බෙදීම e නෝට් ඍණ mg වාරයක් ma1. මොකෝ වෙන්නේ? මේ මේම්ට මේම් කැපිලා යනවා. ඒ කියන්නේ මොන වස්තුව ගත්තත් ස්කන්ධයේ බලපෑමක් තියනවද? නැහැ. ස්කන්ධයේ බලපෑමක් නැහැ. ත්වරණයට බලපාන්නේ අලුත් විද්‍යුත් ක්ෂේත්‍රයයි කලින් තිබ්බ විද්‍යුත් ක්ෂේත්‍රයයි ගුරුත්වජ ත්වරණයයි විතරයි. හරි? පුතේ මේ අංශු දෙකටම එකම විද්‍යුත් ක්ෂේත්‍රය බලපාන්නේ. කලින් තිබ්බෙත් එකම විද්‍යුත් ක්ෂේත්‍රය. එහෙනම් capital E not
G මේ අංශු දෙකටම පොදුයි. එහෙනම් දෙකේම ත්වරණ දෙක සමානයි. ඒක ගාන හදලා බලන්න ඕන ත්වරණය කැපිලා යනවද කියලා. හොඳේ? ත්වරණය ගන්නදී ස්කන්ධය අයින් වෙනවද කියලා. ස්කන්ධය අයින් වුණ නැත්නම් ස්කන්ධය බලපෑමක් තියෙනවා. මේ ගාන බැලූ බැලමට තේරෙන්නේ ස්කන්ධය බලපෑමක් තියෙනවා වාගේ. හරි? හරි.